ආයිබෝන් හැමෝටම සුබ දවසක්. අද අපි නැවතත් එකතු වෙනවා මේ Excel වල මූලික සමීකරණ සම්බන්ධව වැඩිදුරටත් කතා කරන්න. අපි පළවෙනි ෆෝමැට් එකේදී මේ ගැන වැඩිදුරට පැහැදිලි කරන්නේ නැතුව නිකන් උඩින් අපි බැලුවා ෆෝමැට් එකක් කොහොමද හදාගන්න Excel එකේ කියන එක. මුල්ම ටියුටෝරියල්ස් දෙක. එතකොට මේකෙදී අපි බලාපොරොත්තු වෙන්නේ එකතු කිරීම, අඩු කිරීම, බෙදීම සහ වැඩි කිරීම සම්බන්ධව ටිකක් අපි ඉගෙන ගත්තට වඩා යම් තාක් දුරට පොඩ්ඩක් ඉස්සරහට ගිහිල්ලා මේ සම්බන්ධව දැනගන්න. එතකොට මුලින්ම මම කියන්න කැමතියි මගේ channel එකට subscribe කරන්න. එතකොට මට පුළුවන් ඔයාලට තව දේවල් අරගෙන එන්න සහ ඔයාලත් එක්ක දැනුම බෙදා ගන්න. එතකොට දැන් මේ අපි පෙන්නලා තියෙන ෆෝමැට් එකේදී මම මෙතනදී අපි simple grocery store එකට අදාළ වෙන විදිහට ෆෝමැට් එකක් තමයි මෙතනදී මම හදලා තියෙන්නේ. එතකොට මෙතනදී අපි කතා කරනවා අපි කොච්චර ස්ටොක් එකක් අපි grocery store එක ඇතුළට ගත්තද ඒ grocery store එක ඇතුළේ ආපු item වලින් අපි කොච්චරක් කස්ටමර්ට විකුණුවද සහ ඒවයේ values ඊට පස්සේ කොච්චරක් අපි issue කරපු values මොනවාද අපි ගාව දැනට අත ඉතුරු තොගය කොච්චරක් තියෙනවද ඒකේ values මොනවාද highestම stock එක මොනවාද hold කරන්න කියන එක බලා ගන්න එක තමයි මේ format එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. එතකොට format එක සම්බන්ධව මම හිතන්නේ ඔයගලන්ට යම්කිසි idea එකක් එන්න ඇති. එතකොට අපි මෙතන format එකට ගියා නම් format එකේ formulas කොහොමද add කරන්න කියලා. දැන් මම මෙතනට මුලින්ම ගන්න ඕනේ receive කරපු value එක. එතකොට receive කරපු value එක ගත්තොත් මම මුලින්ම value එක ගන්න හැම formula එකම සාමාන්‍යයෙන් අපි මුලින්ම භාවිතා කරන්නේ මෙන්න මේ සමාන ලකුණෙන්. සමාන ලකුණට පස්සේ අපිට පුළුවන් cell values වලට මේක මේ change කරලා අපිට අවශ්‍ය output එක ගන්න. එතකොට මෙතන received value එක අපිට ගන්න ඕනේ. received value එක අපි ගන්නවා received quantity එක CI කියලා තියෙනවා. එතකොට ඒක අපි D10 කියන cell එක අපි select කරලා ඒක වැඩි කරනවා C10 කියන cell එකෙන්. ඒ කියන්නේ අපේ unit cost එකෙන්. එතකොට ඒකෙන් වැඩි කරාම ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර value එකක් අපි මේ සඳහා වැය කරලා තියනවාද කියලා. එතකොට මේකම අපිට පුළුවන් අනිත් cells වලට copy කරලා paste කරන්න Ctrl+C copy අපි මේක පල්ලෙහාට අරගෙන එනවා shift එකත් එක්ක down arrow වලින් මේක press අපි enter කරාට පස්සේ අපිට පේනවා අපේ සම්පූර්ණ values ටික ඇවිල්ලා තියෙනවා. ඒ වගේම අපි issue values වලට යමු. සමාන ලකුණ issue කරපු quantity එක E10 cell එක වැඩි කරා අපේ C10 කියන cell එකෙන්. එතකොට ඔයාලට issue කරපු value එක ගන්න පුළුවන් enter button එක press කරාම. දැන් අපි control C මෙයාව copy කරා shift එකත් එක්ක down arrow එක අපි පල්ලෙහාට ගත්තා enter කරාම අපිට පේනවා issue value එක කොච්චරක්ද කියන එක. එතකොට මීට අමතරව දැන් අපිට ගන්න ඕනේ අපි ගාව අත ඉතිරි තොගය. එතකොට අත ඉතිරි තොගය අපි ගන්න නම් අපි receive කරපු බඩු වලින් කොච්චරක් කස්ටමර්ට විකුණුවද කියන එක බලන්න අපි කරනවා D10 කියන cell එකෙන් අපි අඩු කරනවා E10 කියන cell එක. කරලා අපි enter කරාම අපිට පේනවා කොච්චර stock in hand එකක් අත ඉතිරි තොගයක් අපේ ගාව තියනවාද කියලා. අර වගේම අපි control C copy කරා control V අපි paste කරා නැත්නම් enter button එක press කරාමත් ඔයාලට මේ value එක ඒ විදිහටම අරගන්න පුළුවන්. එතකොට අපි මෙතන දැන් බලන්න ඕනේ අපි ගාව stock in hand එකේ කොච්චර value එකක් තියෙනවද කියලා. ඒ value එක අපි ගන්න නම් අපි සමාන ලකුණත් එක්ක ඉස්සෙල්ලා වගේම අපේ තියෙන stock in hand එක තියෙන cell එක අපි select කරනවා H10 කියන cell එක. ඒක වැඩි කරනවා මෙන්න මේ C10 කියන cell එකෙන්. එතකොට අපි cost එකට තමයි මේ හැම calculation එකක්ම කරන්නේ. මම මෙතන selling values අරගෙන නෑ. මේක තවදුරටත් ඔයගලන්ට පැහැදිලි කිරීමේ පහසුව සඳහා තමයි මම එක cost value කියන එක විතරක් මම අරගෙන තියෙන්නේ. එතකොට මෙතනදී අපි මේක copy කරගන්නවා. control C ඊට පස්සේ control V වලින් අපි paste කරනවා. paste කරලා ඔයාලට පේනවා දැන් සම්පූර්ණම SIH value එක මෙතනට අපි අරගෙන තියෙනවා. ඒ වගේම උඩට අපි පොඩි dashboard එකක් අරගෙන තියෙනවා මේ ඔක්කොම summarize කරාට පස්සේ කොච්චර values අපි ගාව තියෙනවද කියලා. එතකොට අපි මම මේකට තව formula එකක් use කරනවා එකතු කිරීම සඳහා. එකතු කිරීමට විවිධාකාර වූ formulas තිබුණත් මම මේ වෙලාවේ පාවිච්චි කරන්නේ sum කියන formula එක SUM. SUM කියන formula එක sum formula එක ගහලා ඊට පස්සේ වරහන අපි open කරා නම් අපිට පුළුවන් මේ numbers තියෙන ටිකේ range එක select කරගන්න. select කරලා ඉවර වෙලා ඊට පස්සේ මේ වරහන වැහුවා. වැහුවට පස්සේ ඔයාලට පේනවා
අපිට මෙතන මේ තියෙන සම්පූර්ණ වැලියු එකේ සම් එක මෙතන පේනවා. එතකොට මේ සම් එක ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චරක් තියෙනවද කියලා. එතකොට මේක ඩෑෂ්බෝඩ් ටයිප් එකේ report එකක්. අපි මේක copy කරලා control C අනිත් cells වලට අපි මේක paste කරගන්නවා SIH value එක වෙනකන්. එතකොට ඔයාලට පේනවා මේ හැම value එකක්ම මෙතන update වෙනවා. ඊට අමතරව දැන් අපිට තව කාරණාවක් මෙතනට add කරගන්න ඕනේ. අපි ගාව තියෙන highest ratio එක සහ lowest ratio එක SIH ratio එක බලා ගන්න. ඒකට අපි කරන්නේ equal sign එකත් එක්ක ඔයාගේ තියෙන පළවෙනි cell එකේ value එක I10 කියන cell එකේ value එක අපි බෙදනවා මෙන්න මේ I7 කියන cell value එකෙන්. කරලා අපි enter කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන percentage එකක් එක්ක වැටෙනවා කොච්චර percentage එකක්ද හෝල් කරගෙන ඉන්නේ කියන එක. මම ඕගලන්ට මේකේ percentage එක මාරු කරන හැටි ආයිත් පෙන්නන්නම්. මේක සාමාන්‍යයෙන් මුලින්ම දැම්මහම අපිට පෙන්වන්නේ ඔය වගේ general format එකක්. එතකොට මේ general format එක ඔය විදිහට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ මෙතන මේ number formatting වලින් ඔයාලට මෙතන පෙන්නනවා මේ percentage කියලා එකක්. මේ percentage කියන එක අපි select කරලා ඔයාට ඕන නම් ඒක decimal places දෙකකට දෙන්න පුළුවන්. මම මේක මේ whole number එකක් කියන්නේ තනි number එකක් විදිහට අරගන්නවා. අරගෙන මම මේක okay කරාම මට percentage එක පෙන්නනවා. එතකොට මේ percentage එක මෙතනට දාලා මම කරන්නේ දැන් මෙයාව අපි පල්ලෙහාට copy paste කරොත් මෙයා ඊළඟ cell එකට මෙයාව අපි select කරපු cell එකෙන් ඊළඟ cell එකට move වෙනවා. එතකොට ඒක නවත්තන්න ඕනේ හින්දා මම මෙන්න මේකේ I7 කියන cell එක F4 button එක press කරලා lock කරනවා. lock කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එයාගේ values එකක්වත් move වෙන්නේ නැහැ. අර තියෙන cell එකේම ඒ විදිහටම තියෙනවා. දැන් ඔයාලට පේනවා ඒකේ percentage එක. දැන් අපි මේකේ F2 ගහලා edit කරා නම් ඔයාලට පේනවා ඒ උඩම තියෙන cell එක move වෙලා නැහැ. ඒ cell එක ඒ විදිහටම තියෙනවා. එතකොට අපි මේකෙත් බැලුවොත් කොච්චර percentage එකක්ද කියලා ඔයාලට පේනවා. අන්න 100%. එතකොට ඒක 1 කියලා එන එක අපි decimal places වලට අරගන්නවා percentage එකක් විදිහට දීලා decimal places අපි අයින් කරලා whole number එකක් විදිහට. එතකොට අපිට පෙන්නනවා 100% allocation එක. එතකොට මෙතනදී ඔයාලට පේනවා අපි ගාව තියෙන stock in hand එකෙන් වැඩිපුරම stock in hand එකක් තියෙන මේ rivet gold කියන item එකේ 145ක් අපි purchase කරපු එකෙන් hold කරගෙන ඉන්නවා. එතකොට අපිට මෙතනින් decision making එකකට යන්න පුළුවන්. දැන් අපි මෙතන එලෝලු වගේ දෙයක් අපි මෙතන විකුණන හින්දා මේ එලෝලු වල අපිට කල් තියා ගන්න පුළුවන් කාලේ හරි අඩුයි. එතකොට අපිට තීරණයක් ගන්න පුළුවන් මේ ප්‍රොඩක්ට් එකට අපි ඩිස්කවුන්ට් එකක් දාලා ලික්විඩේට් කරනවද කියන එක සම්බන්ධව මේ report එක බැලුවාම තීරණයක් ගන්න පුළුවන්. මේකේ තව conditional formatting set කරලත් අපිට පුළුවන් මේක බලා ගන්න. මම ඊළඟ tutorial වලින් පෙන්නන්නම් ඒවා කොහොමද කරන්නේ. charts වලින් මේ දේ කරන්න පුළුවන්. තව ඔයාගේ data ගොඩාක් වැඩි වුණාට පස්සේ summary level data එකක් pivot table එකකින් කොහොමද අපි මේක මේ කරන්න කියන එකත් ඔයාලට ඉස්සරහට පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයාලා යම්කිසි දෙයක් අරගන්න නැති කියලා. ඉතින් මගේ channel එකට subscribe කරන්න. හැමෝටම සුබ දවසක් සහ හැමදේම සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you very much.